තෙරුවන් සරණයි හැමෝටම. අද දවසේ අපි විශේෂයෙන්ම කතා බහකට ලක් කරන්නේ පුරුෂයා කියන්නේ කවුද කියන එක. දැන් සාමාන්‍යයෙන් අපි පුරුෂයෙක් කියලා හිතන්නේ හොඳ ශක්තිය තියෙන, ඕනම වැඩ කටයුත්තක් කරන්න හැකියාව තියෙන, ඕනම ගහකට නගින්න පුළුවන්, ඕනම තැනක පීනන්න පුළුවන්, ඕනම කටයුත්තක් තනියම කරන්න හැකි කෙනෙකුට තමයි පුරුෂයා කියන්නේ. ඒ කියන්නේ මේ ඊට අමතරව මනස කියන එක උසස්ම තත්ත්වයේ ඉන්න කෙනාට තමයි මේ පුරුෂයා කියලා කියන්නේ. හැබැයි අද දවසේ වෙද්දී අපේ මේ සමාජය ගැන ගත්තාම අපේ මේ ඉදිරියට ඉන්න පරම්පරාවට පොල් ගහකට නැග ගන්න බෑ, කුඹුරක් වැඩ කරගන්න බෑ, කුඹුරක් මඩ තියා ගන්න බෑ, ඊට අමතරව පොල් අත්තක් වියා ගන්න බෑ, පීන ගන්න බෑ. ඉතින් පුරුෂයා කියන දේ අයින් වෙලා තියෙනවා. දැන් සාමාන්‍යයෙන් දේහ ලක්ෂණ වලින් තමයි අපිට දැනගන්න පුළුවන් වෙන්නේ මෙයා පුරුෂයෙක්ද ගැහැණියෙක්ද ස්ත්‍රියෙක්ද කියන එක. හැබැයි ස්ත්‍රීන්ට ඊට වඩා ශක්තියක් තියෙනවා. ඇත්තටම දැන් මේ වෙද්දී විශාල වශයෙන්ම දරුවන් හදන්න තියෙන ශක්තිය හීන වෙලා තියෙනවා මේ පුරුෂයන්ගේ තියෙන මේ ගැටලු සාකච්ඡා. ඒ කියන්නේ හරි විදිහට ශරීරය මහන්සි කරන්නේ නෑ, හරි දෙයක් හිතන්නේ බලන්නේ නෑ, හොඳට තමාගේ මේ මනසෙන් තමාගේ මොළයෙන් වැඩ ගන්නෙ නෑ. ඉතින් මේ වගේ පුද්ගලයන්ගේ ශරීරයේ තියෙන මේ හෝමෝන ක්‍රියාකාරීත්වය එන්න එන්න අඩු වෙන්න ගන්නවා. ඉතින් වැඩිපුර ක්‍රියාත්මක වෙන්නේ නැති නිසා. ඉතින් එහෙම වුණාම ඉදිරියට මේ දරුවන් බිහි වෙනවා කියන එක හරිම අඩු වෙන්න ගන්නවා. ඉතින් ඉස්සරහට අපිට රොබෝලා බිහි කරලා හරියන්නේ නෑ මේ රටට. අපිට අවශ්‍ය වෙන්නේ කෘෂිකාර්මික රටක් හැටියට හොඳට වැඩ කරන්න පුළුවන්, හොඳට මහන්සි වෙන්න පුළුවන්. පොල් ගහකට නැගලා කුරුම්බ ගෙඩියක් කඩාගෙන බීලා එදා දවස ගෙවන්න පුළුවන් මිනිස්සු පිරිසක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. අද වෙද්දී මේ දරුවන්ට විශාල වශයෙන්ම දහම් පාසල් අධ්‍යාපනය කියන එක නැති වෙලා තියෙනවා. ඉතින් ඒකට ප්‍රධානම හේතුව තමයි මේ අතිරේක පන්ති කියන එක සහ මේ දරුවන්ගේ පාසල් වෙලාවෙන් පසුව පන්ති වලට දරුවන් යොමු කිරීම. ඉතින් මේ දේත් එක්ක දහම් පාසල සහ පන්සලත් එක්ක තියෙන සම්බන්ධතාවය විශාල වශයෙන්ම අඩු වෙලා තියෙනවා. ඊට අමතරව සමාජය පිළිබඳ තියෙන දැනුම, ඊට අමතරව අපේ තියෙන මේ බුදුදහම ගැන තියෙන දැනුම සහ මේ පන්සිල් පද වහ ගැන දැනුම, ඊට අමතරව අපේ මේ ඉතිහාසයේ තිබ්බ අපේ ජාතක කතා සම්බන්ධයෙන් තියෙන ඒ අපේ ප්‍රායෝගිකව තිබුණු දේවල් පිළිබඳ දැනුම අද වෙද්දී නැති වෙලා තියෙනවා. ඒක නිසා හාමුදුරු කෙනෙකුටවත් ගරු නොකරන, වැඩිහිටියන්ටත් ගරු නොකරන පිරිසක් බිහි වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා පුළුවන් හැකි අයුරින් අපේ මේ ගම්වල ඉන්න අපේ හාමුදුරුවරු මේ පිළිබඳ හරි විදිහට සොයා බලලා මේ පිළිබඳ හරි වැඩපිළිවෙලක් යොදවන්න කියලා මම මේම ගෞරවයෙන් ආරාධනා කරනවා මේ වගේ දහම් පාසල් අධ්‍යාපනය කියන එක දරුවන්ට ලබා දෙන්න කියලා. නිරන්තරයෙන්ම අපිට දකින්නට ලැබෙන්නේ ගස් කොළන් කපන එක විතරයි. හැබැයි දැන් ඉදිරියට අපිට ව්‍යසනයන් එන්න පුළුවන්, සාමාන්‍යයෙන් පාරිසරික ව්‍යසනයන් එන්න පුළුවන්. ඉතින් ඒක නිසා හොඳම දේ තමයි අපිට කියන ඔක්සිජන් ටික අපි හදා ගන්න ඕනේ. ඒකට අපි අනිවාර්යෙන් ගහ කොළ අපි හිටවන්න ඕනේ. ඊට අමතරව වෙනත් වෛරස් රෝග එන්න පුළුවන්. ඒක නිසා අපිට අවශ්‍ය ඖෂධ ටික අපි හදා ගන්න ඕනේ. හැබැයි අද වෙනතුරුත් මේ රට තුල කිසිම කෙනෙක් මම දැකලා නෑ කිසිම සංවිධානයකින්වත් ගහ කොළ හිටවනවා. ඉතින් හැබැයි ගමින් ගමට හරි මේ කර්තව්‍ය කරන්න පුළුවන් නම්, ගස් කොළන් හිටවන්න පුළුවන් නම්, ගස් කොළන් වලට ආදරය කරන්න පුළුවන් නම්, ගහ කොළන් අඳුන ගන්න පුළුවන් නම්, ඉතින් ඒක තමයි ඊටාම වටින්නේ. ඒ වගේම තමයි ඉස්සරහට ආහාර හිගයක් අනිවාර්යෙන් වෙනවා. ඒක නිසා පුළුවන් නම් හැම ගමකම කොස් පැල ටිකක් හරි හිටවලා තියන්න. ඉතින් ඒක විශේෂයෙන්ම කරන්න ඕන දෙයක්. ඉස්සරහට කොස් ගස් කියන ඒවා නම් අපිට දකින්න වෙන්නේ නෑ. දැන් හැම ගෙදරකම තියෙන කොස් ගස් ගොඩක් වෙලාට තියෙන කපලා තියෙන්නේ. ඉස්සරහට ඒතර ආහාර කියන එකේ ලොකු ගැටලුවක් ඇති වෙනවා. ඊට අමතරව සත්තුන්ට ආහාර නැති වෙනවා. ඉතින් මේ වගේ දේවල් ඇති වෙලා තියෙනවා. දැන් අද වෙද්දී සත්තුන්ට පළතුරු කියන ඒවා නෑ. අපිට ගමේ ගොඩේ කන්න කියලා පළතුරු වර්ග නෑ. මේවා නැති වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා පුළුවන් තරම් මේ වකවානුව තුළදී අපි අපේ තිබුණ මේ හෙළ ආහාර වර්ග, හෙළ පළතුරු වර්ග අපි නිර්මාණය කරනවා නම්, ඒවා අපි හිටවනවා නම් ඊටාම වටිනවා අපේ සමාජය වෙනුවෙන් අපි කරන සේවයක් හැටියට. ඉතින් ඒ වගේ තවත් තොරතුරු අපි කතා බහ කරමු ඉදිරි වැඩසටහන් එක්ක. හැමෝටම තෙරුවන් සරණයි..